කොහොමද ඔයාලට? ඔයාලා හැමෝම ගොඩක් සතුටින් ගොඩක් හොඳින් නැති කියලා හිතනවා. අද වීඩියෝ එකෙන් මම අරගෙන එන්නේ ඕගොල්ලන්ගෙන් කවුරු හරි ඇවිල්ලා අහන ප්‍රශ්නවලට කොහොමද ඉංග්‍රීසි වලින් ඇඩ්වයිස් කරන්න කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අපි මේ අහන ප්‍රශ්නෙත් ඉංග්‍රීසි වලින්ම බලමු. ඊට පස්සේ ඊට අදාළ ඇඩ්වයිස් එක ඉංග්‍රීසි වලින් බලමු. පළවෙනි ප්‍රශ්නේ තමයි I am cold. I'm cold. මේකෙන් කියන්නේ මට සීතලයි කියලා. අපි බලමු දැන් කවුරු හරි ඔයාට ඇවිල්ලා I am cold කියලා කිව්වොත් කොහොමද ඔයා ඉංග්‍රීසි වලින් උත්තර දෙන්නේ කියලා. You should put a sweater on. You should put a sweater on. මේකෙන් කියන්නේ ඔයා ඇඟ රස්නේ වෙන්න ස්වේටර් එකක් දාගන්න ඕනි කියන එක. ඊළඟ ප්‍රශ්නේ බලමු. I have a headache. I have a headache. මේකෙන් කියන්නේ මගේ ඔළුව පොඩ්ඩක් රිදෙනවා කියන එක. අපි දැන් බලමු කවුරු හරි ඔයාට ඇවිල්ලා මගේ ඔළුව රිදෙනවා කියලා I have a headache කියලා කිව්වොත් කොහොමද ඔයා ඉංග්‍රීසි වලින් ඇඩ්වයිස් කරන්න කියලා. Maybe you should take some medicine. Maybe you should take some medicine. මේකෙන් කියන්නේ ඔයා බෙහෙත් එකක් ගත්ත එක හොඳයි කියලා හිතනවා කියන එක. තවත් ප්‍රශ්නයක් සහ උත්තරයක් බලමු. I am sick. I am sick. මේකෙන් කියන්නේ මට අසනීපයි කියන එක. අපි දැන් බලමු කවුරු හරි ඇවිල්ලා I am sick කියලා කිව්වොත් ඔයා කොහොමද ඉංග්‍රීසි වලින් ඇඩ්වයිස් කරන්න ඕනේ කියලා. If I were you, I would go to the doctor. If I were you, I would go to the doctor. මේකෙන් කියන්නේ මම ඔයා වුණා නම් මම ડોක්ටර් ගාවට යනවා කියන එක. දැන් අපි තවත් ප්‍රශ්නයක් සහ ඇඩ්වයිස් එකක් බලමු. I failed my math exam. I failed my math exam. මේකෙන් කියන්නේ මම මගේ ගණන් එක්සෑම් එක ෆේල් වුණා කියන එක. අපි දැන් බලමු කවුරු හරි ඇවිල්ලා ඔයාට I failed my math exam කියලා කිව්වොත් කොහොමද ඔයා ඉංග්‍රීසි වලින් ඇඩ්වයිස් කරන්න කියලා. If I were you, I would ask the professor if you can take it again. If I were you, I would ask the professor if you can take it again. මේකෙන් කියන්නේ මම ඔයා වුණා නම් මම ගිහින් ප්‍රොෆෙසර් ගෙන් අහනවා මට ආපහු ඒ එක්සෑම් එක ලියන්න පුළුවන්ද කියලා කියන එක. අද මම වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට අරගෙන ආවේ ඔයාලට කවුරු හරි යාළුවෙක් හරි ගෙදර කෙනෙක් හරි ඔයගොල්ලන්ට අරන් එන්න පුළුවන් ප්‍රශ්න සහ ඒවට ඔයාලා කොහොමද ඉංග්‍රීසි වලින් ඇඩ්වයිස් කරන්න කියලා. මම මේ අද කියලා දීපු ඇඩ්වයිසස් ඔයාලා කියලා හොඳට ප්‍රැක්ටිස් වෙන්න. එතකොට ඔයගොල්ලන්ගෙනුත් මේ වගේ ප්‍රශ්නයක් අහුවොත් ඉංග්‍රීසි වලින් ඇඩ්වයිස් කරන්න ඔයගොල්ලන්ට පුළුවන්. අද වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩක් thank you.